ඉංග්‍රීසි කියලා කියන්නේ ඇත්තටම ඉගෙන ගන්න අමාරු භාෂාවක් නෙවෙයි. ඒක අමාරු වෙලා තියෙන්නේ අපි ඒක ඉගෙන ගන්න ක්‍රමයේ වැරැද්දක් නිසා. බොහෝ විට අපි දකින්නේ ඉංග්‍රීසි විෂයක් විදිහට විෂය නිර්දේශය උගන්වන පාඨමාලා. සියත්මා ඇකඩමි එක මෙහෙයවන මේ ඉංග්‍රීසි ක්ලබ් එක සාම්ප්‍රදායික ඉංග්‍රීසි උගන්වන ක්‍රමයට වඩා ගොඩක් වෙනස්. ගුරුවරයෙක් උගන්වනවා ශිෂ්‍යයෝ වාඩි වෙලා අහගෙන ඉන්න එක නෙවෙයි කරන්නේ. ඉංග්‍රීසි ක්ලබ් එක තුළ තියෙන්නේ ශිෂ්‍ය කේන්ද්‍රීය අධ්‍යාපනයක්. දරුවන් විසින් තනි පුද්ගල හා කණ්ඩායම් වශයෙන් විවිධ ක්‍රියාකාරකම් කරමින් ඉංග්‍රීසි භාෂාවක් විදිහට ඉගෙන ගන්නවා. ඔවුන්ගේ මේ ක්‍රියාකාරකම් අතරතුර අපේ උපදේශකවරු ඔවුන්ට අවශ්‍ය මඟ පෙන්වීම හා උපදෙස් ලබා දීම කරනවා. ඵලදායී සන්නිවේදන හැකියාවන් වර්ධනය කර ගැනීම, ඕනෑම පොදු ස්ථානයක කිසිදු බියක් නොමැතිව ඉංග්‍රීසි භාෂාව භාවිතය පුහුණු කිරීම වගේම නායකත්ව හැකියාවන් ගොඩනැගීමත් මේ ක්ලබ් එක හරහා ඔබට කරගන්න පුළුවන්. ඒ නිසා ඉංග්‍රීසි භාෂාව නිර්මාණශීලී විදිහට ඉගෙන ගන්න අපිත් එක්ක එකතු වෙන්න කියලා 5 ශ්‍රේණියේ සිට 11 ශ්‍රේණිය දක්වා ඔයාලා හැමෝටම ආරාධනා කරනවා. මෙය ඔබේ අවසන් ඉංග්‍රීසි භාෂා අධ්‍යාපන නවාතැන බවට පත් කරගන්න.